අපි හිතලා බලන්න ඕන කරුණක් තමයි අපේ හිත ඇතුලේ කෙලෙස් පුරවාගෙන බාහිරින් පමණක් දැමුණු බවක් පෙන්වීමෙන් ඇත්තටම පලක් තියෙනවද කියන එක. හිත පිරිසිදු කරගන්නේ නැතිව කරන බාහිර වත්පිළිවෙත් හරියට අපිරිසිදු භාජනයක් පිටතින් විතරක් හේදුවා වගේ වැඩක්. බුදුදහම සැමවිටම අගය කරන්නේ අපේ හදවතේ ඇතිවෙන වෙනසයි. ඇතුළාන්තයෙන් පිරිසිදු වෙන්නේ නැතුව තමන්ගේ කෙලෙස් කසට ඉවත් කරන්නේ නැතුව අපි කොච්චර ශීලයක් පෙන්වන්න හැදුවත් එයින් නියම නිවන කරා යන ගමනට ආලෝකයක් ලැබෙන්නේ නැහැ.